હેલો ජල්ලා. හරි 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 ගම් ගම්. ඇයි වෝම් අප් කරන්නේ නැද්ද? ඈ? වෝම් අප් කරන්නේ නැද්ද? පිස්සුද මොන වෝම් අප්ද? ගාමු. එන්න එන්න එන්න. වෝම් අප් කරලා ගාමු. පිස්සුද මොන වෝම් අප්ද අපිට? One, two, three. Warm up කරේ නෑ නේ. ඔයත් වෝම් අප් එක ස්කිප් කරනවද? ජල්ලා වෝම් අප් එක ස්කිප් කරොත් මොකද වෙන්නේ? ඔයාගේ වෝම් අප් එක ස්කිප් කරොත් ඔයාගේ ඉන්ජරි රිස්ක් එක වැඩි වෙනවා. වෝම් අප් එකේදී මොකද්ද වෙන්නේ? වෝම් අප් එකේදී වෙන්නේ ඔයාගේ කාඩියැක් එයාර් ෆ්ලෝ එක ඕපන් වෙලා ඔයාගේ මසල්ස් වලට යන බ්ලඩ් ප්‍රමාණයයි ඔක්සිජන් ප්‍රමාණයයි වැඩි වෙන එක. එච්චරද වෙන්නේ? නැහැ. ජොයින්ට්ස් වල තියෙන මොබිලිටි එක, මසල්ස් වල තියෙන ඉලාස්ටිසිටි එක, රේන්ජ් ඔෆ් මෝෂන් එක අඩු වෙනවත් එක්කම ඔයාගේ පර්ෆෝමන්ස් එක ඩ්‍රොප් වෙනවා. දැන් දන්නවනේ වෝම් අප් එක ස්කිප් කරොත් මොනවද වෙන්නේ කියලා? මෙච්චර දේවල් වෙනවනේ. ආයෙ නම් වෝම් අප් ස්කිප් කරන්නේ නෑ. We are petal more than muscles.